watching යන්න හදන්නේ. වේල් කිය ෂුවර්ද? ඩොල්ෆින්ස්ලා වෙන්නත් පුළුවන්. මොකක් හරි උඩ පාවෙන මාළු ටික. උඩ පාවෙන මාළු ටික. Good morning. මතක තියාගන්න. ඔව් ඩැඩි මම කැමති නෑ කිසිම අසන් හෙලා මගේ යාළුවනේ කියන්නේ. හායි රත්තරන් යාළුවනේ. පොඩ්ඩක් බයිරව මට කියන්නේ. හෙලෝ මගේ රත්තරන් යාළුවනේ. අද අපේ ට්‍රීම්කෝ වල දෙවෙනි දවස. අපි අද උදේම යන්න හදන්නේ ඩොල්ෆින්ස්ලයි වේල්ස්ලයි බලන්න. ළමයි කොහෙද යන්න හදන්නේ? අපි යන්න හදන්නේ දැන් යන වේල් වොචින් වලට අමතකුණානේ හැබැයි. ඊයේ රෑ නිදා ගන්නකොට අපි චුට්ටක් පරක් වුණා තමයි. ඒ වුණාට කට්ටියම උදේ 5 වෙද්දිම නැගිට නිසා 6:00 වෙද්දිම අපිට බීච් එකට එන්න පුළුවන් වුණා. බෝට්ටුවේ අයිතිකාරයා කීපු විදිහට නම් උදේම ගියොත් අපිට ඩොල්ෆින්ස්ලා බලා ගන්න පුළුවන් වෙනවා. මුලින්ම බෝට්ටුවට නැගලා ඉක්මනට ඇවිල්ලා ඉස්සරහා සීට් එකේ ගොන්න මං වාඩි වුණා. මගේ යා පැත්තෙන් අනිත් දෙන්නත් වාඩි වුණා. අපි උදේ පාන්දරම දැන් වේල් වොචින් යන්න හදන්නේ. වේල් කිය ෂුවර්ද? ඩොල්ෆින්ස්ලා වෙන්නත් පුළුවන්. தென்கிழக்குதேன் சிட்டு செம்பருத்தி பூமுட்டு செல்லம் கொஞ்சதே தாலாட்ட ஒத்தையில போகும் வெட்ட வெளி மேகம் மெட்டெடுத்து பாடாதோ ரெக்க விரிச்சு சித்தெரும்பு போடும் நட்சத்திர கோலம் சொல்லெடுத்து வீசாதோ உன்னை ரசிச்சு தெரிஞ்சே நீ செய்யும் சேட்ட தெளிவாக உன்னை காட்ட அதில் கோடி ராகம் ඩොල්ෆින්ස්ලා බලලා ඉවර වෙලා අපි එහෙමම බෝට්ටුවෙන් වෙන ඈත පැත්තකට ආවා. එතනදී අපි එක වේල් කෙනෙක් දැක්කා. ඇත්තටම එක්කෙනා හිටියේ. එයා අපි ටික වෙලාවක් දැක්ක විනාඩි 3-4ක් වගේ තමයි අපිට එයා බලා ගන්න පුළුවන් උනේ. කොහොම හරි අපි එයාව දැක්කා. කැමරාවට නම් එච්චර හොඳට පේන්නේ නැතුව ඒ වුණාට අපි ඇස් දෙකට නම් ඇත්තටම හරිම ලස්සනට දැක්කා එයාව. வலி மறந்தே கூத்தாடு வண்ணங்கருக்கும் பால் சுரக்கும் அத நினைச்சே நீ கொண்டாடு பசி மறக்கும் நாள் பிறக்கும் வலி மறந்தே கூத்தாடு வண்ணங்கருக்கும் பால் சுரக்கும் பால் சுரக்கும் வலி மறந்தே நீ கூத்தாடு ඊට පස්සේ අපි ගියා ඒ කලින් දවසේ අපි ගියන් ලවර්ස් ලීග් බලන්න. අන්න එතන පල්ලෙහාට. ඒ කියන්නේ මුහුදෙන් යනකොට අපිට එතන පේන්නේ කොහොමද කියලා බලන්න අපි ඒක වටේට බෝට්ටුවෙන්ම ගියා.
முளைக்கும் நான் பூவாக வெயில் அடிக்கும் நாள் வரைக்கும் கொடை பிடிப்பேன் உன் தாயாக நீ நீ சொல்லும் கதை நான் நான் கேட்கும் வர நாமாவும் மாய பறவைகளே தென்கிழக்கு தேன் சிட்டு செம்பருத்தி பூ செல்லம் கொஞ்சுதே தாலாட்ட අපි බෝට් රයිඩ් එකෙන් එක්කන් ගියපු තැන ඇක්වේරියම් එකකුත් තිබුණා. මේ තියෙන්නේ ඒ ඇක්වේරියම් එක. ஒத்தையில போகும் வெட்ட வெளி மேகம் மெட்டெடுத்து பாடாதோ ரெக்க விரிச்சு சித்தரம்பு போடும் நட்சத்திர கோலம் බෝට් රයිඩ් එකෙන් පස්සේ අපි කරේ ඩයිවිං කරන්න ගියපු එක. ඒක අපි ඊළඟ බෝට් එකේ බලමු. நீயும் செட்ட தெளிவாக உன்னை காட்ட அதில்